ඉබ්බා දැන් ඔය එහාට මෙහාට ඇවිද ඇවිද ඉන්නවා. ඔතෙන්ට ආවා මේ නරියෙක් ආවා. සාමාන්‍යයෙන් ඉබ්බා ගාවට මොකෙක් හරි එනකොට ඉබ්බා මොකද කරන්නේ? අර කෑලි බෑලි ටික ඇතුළට දාගන්න ඕනේ. ඉබ්බා ඉතින් කෑලි ටික ඇතුළට දාගෙන හිටියා. පින්නතුනි නරියා හවස් වෙනකන් හිටියා. ඉබ්බා නෙමෙයි හොට එළියට දැම්මේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා කවුද මේ නරියා? මේ තමයි පින්නතුනි මාරයා. මාරයා බලාගෙන ඉන්නවා කොයි වෙලේද අපේ ඉන්ද්‍රියන් ක්‍රියාත්මක වෙන්නේ. පැහැදිලිද? මාරයා බලාගෙන ඉන්නවා කොයි වෙලේද? හා ඇස් දෙක ඇරලා මොකක් හරි දිහා බලන් බලපු ගමන් මාරයා ඩක් ගාලා තීන්දුවක් දෙනවා. ආ ඕකට කේන්ති ගනි. ඕකට කුලප්පු වෙයන්. ඕකට ඇවිස්සියා. එහෙම මේ නරින්ට අහු වෙන්න එපා.